Samsung Galaxy A24 4G ස්මාර්ට්ෆෝන් එකත් එක්ක හා සමානව performance එකක් තමයි මෙන්න මේ Samsung Galaxy A15 4G device එකට අපිට අනුමාන කරන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් design එක, එතකොට display size එක, display technology එක, refresh rate එක, touch sampling rate එක, එතකොට RAM එකෙන් අපිට hardware පැත්තෙන් සහ chipset එක, ඊට අමතරව camera lenses වලින් අපිට megapixel ගාන පැත්තෙන් සහ battery capacity එක සහ charging speed එක කතා කරමු. මේ device එකේ තියෙන ප්‍රධාන කරුණු පැත්තෙන් කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා ස්මාර්ට්ෆෝන් එකේ තියෙන design එක. ඉතින් triple camera setup එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ සහ material එක අපිට plastic material එකක්. glass finishing shape එකට එන plastic material එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ප්‍රධාන කරුණු පැත්තෙන් ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා. ඊට අමතරව device එකේ බර ග්‍රෑම් 200ක වගේ උත්ත බරක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට තියෙන්නේ. frame thickness අගේ වාට මිලිමීටර් 8.4ක වගේ වෙන frame thickness අගයකින් සමන්විතව සහ SIM එක පැත්තෙන් කතා කරද්දී වාට SD card එකක් සහිතව SIM එකක් භාවිත කරන්න පුළුවන්කම තියෙන විදිහට අපිට dedicated slot එකක් තමයි A24 phone එකට හම්බ වෙන්නේ. එතකොට මේ device එකට වාට SD card එකක් සහිතව SIM එකක් භාවිත කරන්න පුළුවන්. SD card එක 1TB දක්වා extend කරගන්න පුළුවන්කම තියෙන විදිහට සාමාන්‍ය විදිහට ප්‍රධාන කරුණු වශයෙන් ওই ටික අපිට සෙන්සර් වගේ දේවල් කතා කරමු. එතකොට ඩිස්ප්ලේ එක පැත්තෙන් කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බ වෙනවා Infinity U cutout එකෙන් සහිතව එන අඟල් 6.5 inches super AMOLED display panel එකක් තමයි ඔයාලට මේ device එකට ඔයාලට ලබා දීලා තියෙන්නේ. D+ support කරන විදිහට සහ screen refresh rate එක ඔයාලට මේ device එකට ලැබෙනවා 90 support කරන screen refresh rate එකක්. ඊට අමතරව touch sampling rate එක පැත්තෙන් ඔයාලට 180 Hz වලින් support කරන touch sampling rate එකක් තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ brightness quality සාමාන්‍ය හොඳ මට්ටමක තියෙන brightness quality එකක් කිව්වොත් හරිය නිස් 800 වගේ එන brightness level එකක් තමයි ඔයාලට මේ device එක ලැබෙන්නේ. A24 phone එක ලැබෙනවා නිස් 1000ක වගේ එන brightness quality එකක් තමයි අන්න ඒ device එකට ලැබෙන්නේ. පොඩි දශමකින් වගේ අඩුවීමක් තමයි ඉතින් ඔයාලට මේ display එකට ලබා දීලා තියෙන්නේ. සහ screen to board ratio එක අපිට 184.3ක වගේ එන screen to board ratio එකක් තමයි ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. pixel resolution අපිට ලැබෙනවා 1080x2340 කියන pixel range එකෙන් සමන්විතව. A24 phone එකට ඉතින් ඔයාලට මේ quality ම තමයි ඉතින් ඔයාලට අනුමාන කරන්න පුළුවන්කම තියෙන්නේ. ඒක ලොකු වෙනසක් වෙන්නේ නැහැ. අංගලකට pixel 396ක වගේ එන pixel density එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. A24 එකටත් අන්න එහෙමම තමයි. ආසන්න වශයෙන් අපිට ඩිස්ප්ලේ එක පැත්තෙන් සංසන්දනය කරන්න පුළුවන්කම තියෙනවා chipset එකත් එක්ක. මොකද මේ ස්මාර්ට්ෆෝන් දෙකටම A24 phone එකට සහ A15 device එකටත් හම්බ වෙන්නේ එකම chipset එක. ඉතින් ලොකු වෙනසක් ඉතින් අපිට hardware පැත්තෙන් සහ phone දෙකේ තියෙන display quality පැත්තෙන් අපිට වෙනසක් වෙන්නේ. සාමාන්‍ය විදිහටම වාට එක හා quality එකක් කිව්වොත් සංසන්දනය කරගන්න පුළුවන්කම තියෙන තත් එක එන processor එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. එතකොට display quality පැත්තෙන් වාට හොඳ තත්ත්වයක display quality දෙයක් ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා මේ display එක ඇතුළුව. ඒ වගේම තමයි හොඳ refresh rate එකක් ආසන්න වශයෙන් අපිට හොඳ refresh rate එකක් කියන්න පුළුවන්කම තියෙන dynamic refresh rate එකක් විදිහට එන 90 Hz refresh rate එකක් සහිතව සහ color depth එක පැත්තෙන් වාට 60 million වලින් තමයි මගේ යාළුවෝ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකට ඇතුළුව A24 phone එකට ලැබෙන්නේ. උපරිම කෙටියෙන් කතා කරනවා තේරෙන විදිහට සාපේක්ෂව හොඳම ඩිස්ප්ලේ දෙකක් ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙනවා. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් RAM එක ROM එක පැත්තෙන් සඳහන් කරද්දී අපිට මේ device එකට ලැබෙනවා 4GB 6GB සහ 8GB RAM එකක් හම්බ වෙනවා. A24 එකටත් අන්න එහෙමම තමයි. එතකොට ROM එක 128GB සහ 256 වලින් වාට මේ device එක අපිට ROM එක පැත්තෙන් ලබා දීලා තියෙනවා. virtual RAM එක අපිට extend කරගන්න පුළුවන්කම තියෙනවා 4GB. ඉතින් ඔයා ගන්න RAM එකත් එක්ක මෙන්න මේ virtual RAM එක අනිවාර්යෙන් වෙනස් වීමකින් සහිතව සහ OS එක වාට Android 14 base support කරන One UI 6 version එක. ඉතින් ඔයා වීඩියෝ බලද්දී latest version වගේ දේවල් ගොඩක් දුරට වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා අනිවාර්යෙන්ම. අප්ඩේට් පැත්තෙන් කතා කරද්දී වාට අවුරුදු 4ක් වගේ යනකම් OS අප්ඩේට් වෙනවා කියලා ඉතින් අපිට Samsung ලා සඳහන් කරනවා මේ device එකට සහ security patch update වාට අවුරුදු 5ක් වගේ යනකම් වාට අප්ඩේට් වෙනවා කියලා ඉතින් අපිට Samsung ලා සඳහන් කරලා තියෙනවා. ඉතින් chipset එක පැත්තෙන් කතා කරද්දී වාට මේ device එකට හම්බ වෙනවා MediaTek Helio G99 වලින් එන 6 nanometers ස්මාර්ට්ෆෝන් දෙකටම A24 එකටත් ඇතුළු මේ device එකට 6 nanometer සහ MediaTek Helio G99 chipset එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. සහ max clock speed එක වාට MHz 2200ක වගේ එන අගයක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. core 8කින් CPU එක ලැබෙන අතර අපිට Mali G57 MC2 කියන graphic version එකෙන් සමාන්විතව තමයි ඉතින් අපිට ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. එකම processors දෙකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ.
හાඩ්වෙයාර් පැත්තෙන් සසඳද්දී ස්මාර්ට්ෆෝන් දෙකම එකම චිප්සෙට් එක ලැබෙන අතර අපිට Antutu benchmark පැත්තෙන් Antutu score එක පැත්තෙන් සඳහන් කරද්දී වාට මෙන්න මේ වගේ ස්කෝර් එකක් තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. ඉතින් වාට මේ වගේ අගයක් අපිට රේටින් එක පැත්තෙන් වාට බලා ගන්න හම්බ වෙනවා. සිංගල් කෝර් සහ මල්ටි කෝර් ස්කෝර් එක තමයි ඉතින් වාට benchmark රේටින් එක පැත්තෙන් වැඩිම අගයක් වාට බලා ගන්න පුළුවන්කම තියෙනවා. මෙන්න මේ Samsung Galaxy A15 4G device එකට. මොකද අලුත්ම අප්ඩේට් එකෙන් සහිත වෙන ඩිවයිස් එකක් තමයි ඉතින් මෙන්න මේකත් එක්ක එන. ඉතින් අපිට හොඳ ෆීචර්ස් කීපයක් සහිත ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන නිසාම ඉතින් ඔයාලට මේ ඩිවයිස් එක ඉදිරියෙම තියෙනවා කියන එක ගැන අපිට ස්පීඩ් එක පැත්තෙන් ඔයාලට තරමදුරට අයිඩියා එකක් ගන්න පුළුවන්කම තියෙන. වැඩිම රේටින් එකක් හම්බ වෙන්නේ මෙන්න මේ Samsung Galaxy A15 4G ස්මාර්ට්ෆෝන් එක නේද කියන එක පිළිබඳව මේවත් එක සසඳද්දී සහ ඉතින් අපිට ෆෝන් දෙකේම තියෙන ඩිස්ප්ලේ එක සහ කැමරාවට performance පැත්තට ගේමින් සහ බැටරියට අමතරව අපිට connectivity පැත්තෙන් කතා කරද්දී වාට මේ වගේ රේටින් එකක් අපිට ස්මාර්ට්ෆෝන් දෙකෙන් වාට අනුමාන කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මගේ යාළුවෝ මම වාට අර කලින් කිව්වා වගේම වාට ඩිස්ප්ලේ එක පැත්තෙන් අපිට ලොකු වෙනසක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් එක හා සාපේක්ෂව ස්පීඩ් එකක් වාට ඩිස්ප්ලේ පැත්තෙන් ඩිස්ප්ලේ එකේ ඩීටේල් එක ඩිස්ප්ලේ එකේ තියෙන quality brightness level එකත් එක්ක පොඩි වෙනසක් එනවා. ඉතින් වාට 90000ක වගේ quality එකක් අපිට A24 එකට හම්බ වෙනවා. එකම touch sampling rate එකක්, එකම refresh rate එකක්, එකම detail එකක්, එකම color depth එකක් වගේ අපිට ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙනවා. ඒක නිසා ඉතින් අපිට display quality, display එකේ තියෙන හොඳම quality පැත්තෙන් බලද්දී ලොකු වෙනසක් එන්නේ නැහැ. overall කතා කරද්දී A15 phone එකේ තියෙන display quality වට හොඳ මට්ටමක තියෙනවා කියන එක ගැන මෙතනින් අදහසක් ගන්න පුළුවන්කම තියෙන විදිහට සහ කැමරාව ඉතින් වට ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ. කැමරා පැත්තනොත් අපිට සාපේක්ෂව එකම detail quality එකක් බලා ගන්න හම්බ වෙන අතර නමුත් ඔයාට OIS පහසුකම මෙන්න මේ 15 device එකට හම්බ වෙන්නේ OIS පහසුකම 24 smartphone එකට ලැබෙනවා සහ performance පැත්තෙන් වැඩිම app ධාරිතාවයක් එහෙම නැත්නම් multitasking වගේ භාවිතා කරද්දී වැඩිම speed එකක් වැඩිම app run කරගන්න පුළුවන්කම තියෙන විදිහට වැඩි performance එකක් ඔයාට හම්බ වෙන්නේ මෙන්න මේ A15 4G smartphone එකට නේද කියන එක පිළිබඳව වැඩි speed එකක් ඔයාට මේ device එකට හම්බ වෙනවා. මොකද අලුත්ම update එකෙන් සහිත වෙන device එකක් තමයි ඉතින් මෙන්න මේක. ඒ නිසා ඉතින් ඔයාට වැඩි ධාරිතාවයක් ඔයාට මේ display එකෙන් එහෙම නැත්නම් මේ smartphone එකේ තියෙන chipset එකත් එක්ක ඔයාට වැඩි ධාරිතාවයක් හම්බ වෙනවා. නමුත් අපිට එකම chipset දෙක තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම හම්බ වෙන්නේ. ඉතින් ලොකු වෙනසක් ඉතින් අපිට ඒක බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. වැඩිම සංසන්දනය කරද්දී ඔයාට මේ device එක තමයි ඉදිරියෙම තියෙන්නේ A24 එකටත් එක්ක සාපේක්ෂව අනුමාන කරද්දී වැඩිම ස්පීඩ් එකක් පැත්තෙන් සහ ගේමින් පැත්තෙන් කතා කරද්දී අපිට සාපේක්ෂව A24 එක ඉදිරියෙම තියෙනවා. මේකත් එක්ක සංසන්දනය කරද්දී ඒක ලොකුවටම වෙනසක් හම්බ වෙන්නේ නැහැ. මොකද එකම chipset එක තමයි ස්මාර්ට්ෆෝන් දෙකම ලැබෙන්නේ. chipset එකත් එක්ක සංසන්දනය කරද්දී අපිට ලොකු වෙනසක් ඉතින් ස්මාර්ට්ෆෝන් දෙක අතරින් අපිට ගේමින් පැත්තෙන් සංසන්දනය කරද්දී ලොකු වෙනසක් ස්මාර්ට්ෆෝන් දෙකෙන් හම්බ වෙන්නේ නැහැ. device දෙකෙන් කෝක් ගත්තත් ඉතින් ඔයාලට එකම ගේමින් experience එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙනවා. නමුත් ඔයාලට වැඩිම experience එකක් බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ A24 එකත් එක්ක එන chipset එකත් එක්ක නේද කියන එක පිළිබඳව මෙතනින් idea එකක් ගන්න පුළුවන්කම තියෙන විදිහට සහ බැටරි පැත්තෙන් සංසන්දනය කරද්දී බැටරි life එක බැටරි speed එක පැත්තෙන් සංසන්දනය කරද්දී අපිට A24 එක ඉදිරියෙම තියෙනවා මෙන්න මේ A15 device එකට අනුමාන කරද්දී ඒකත් අපිට ලොකු වෙනසක් හම්බ වෙන්නේ නැහැ. ඊට අමතරව connectivity පැත්තෙන් data speed එක වැඩිම Mbps ගානක් සහිත වෙන device එක තමයි A24 එක. ඒකත් ලොකු වෙනසක් නෑ. ඉතින් අර එකම ස්පීඩ් එක තමයි ඉතින් අපිට ෆෝන් දෙකේම තියෙන chipset එකත් එක්ක අනුමාන කරන්න පුළුවන්කම තියෙන්නේ. Mbps ගාන පැත්තෙන් Mbps ගාන පැත්තෙන් සහ වැඩිම ස්පීඩ් එකක් වාට connectivity පැත්තෙන් එහෙම නැත්නම් data speed එක පැත්තෙන් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට වඩා A24 එක ඉදිරියෙම තියෙනවා කියන එක ගැන අපිට බලා ගන්න හම්බ වෙනවා මෙතනින් ටූටි වෙනසකින් සහිතව. කොහොම නමුත් අපිට ස්මාර්ට්ෆෝන් දෙක අතරින් අපිට ලොකු වෙනසක් ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන hardware පැත්තෙන් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. A24 එකට ගියත් එකයි මේකට ගියත් එකයි. කැමරා ලෙන්සස් වලින් කතා කරද්දී ඉතින් මගේ යාළුවා අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් OIS පහසුකම ඉතින් ඔයාලට මේ device එකට හම්බ වෙන්නේ නැහැ. OIS පහසුකම A24 එකට හම්බ වෙනවා. එතකොට megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide පහසුකම සහිත lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් තමයි ඔයාලට මේ smartphone එකට ලැබෙන්නේ. එතකොට මේවත් එක්ක අපිට සාපේක්ෂව අනුමාන කරන්න පුළුවන්කම තියෙන features පැත්තෙන් කතා කරද්දී ඔයාලට මේ වගේ features කීපයක් ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. ඉතින් auto focus පහසුකම, portrait mode එක, night mode එක, pro mode එක, AI scene detection පහසුකම, continuous shooting mode එක, panorama පහසුකම, HDR පහසුකම සහ ISO setting, එතකොට face detection පහසුකම, scene mode එක, timeless සහ touch focus සහ ඉතින් ඔයාලට wide balance settings වගේ features ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙනවා. සාමාන්‍ය එන features වශයෙන් කතා කරද්දී ඉතින් හොඳ තත්ත්වයක කැමරා quality එකක් ඉතින් ඔයාලට මේ device එකට ලැබෙනවා. OIS පහසුකම ඉතින් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ නැහැ.
ඕවරෝල් කතා කරද්දී වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ඔයාලට මේ ඩිස්ප්ලේ එකට ඇතුළුව මේ කැමරාවට ඇතුළුව A24 එකටත් එහෙම තමයි. එතකොට සෙල්ෆි කැමරාව ඔයාලට මෙගාපික්සල් 13ක ලෙන්සස් දෙකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. සහ සෙල්ෆි වීඩියෝ පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එකකින් සමන්විතව සහ සෙන්සර් ඔයාලට NFC සපෝට් කරන ස්මාර්ට්ෆෝන් දෙකටම සෙන්සර් පැත්තෙන් ඔයාලට සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට මේ ස්මාර්ට්ෆෝන් එකටත් ලැබෙන්නේ. ඉතින් අරකටත් අන්න එහෙම තමයි. ඒ වගේම තමයි ඇක්සලෝමීටර් එක කම්පැස් සහ වර්චුවල් ප්‍රොක්සිමිටි වගේ සෙන්සර්ස් වලින් යුක්තව බැටරි කැපැසිටි එක. ඉතින් බැටරි කැපැසිටි කොට මිලි ඇම්පියර් 5000 බැටරි කැපැසිටි එකක් තමයි ස්මාර්ට්ෆෝන් දෙකටම ලැබෙන්නේ. charging speed එක පැත්තෙන් වාට 25 watt fast charging වලින් යුක්තව මේක charging speed එක පැත්තෙන් පොඩි වෙනසක් වෙනවා. ඉතින් අපිට hardware පැත්තෙන් සංසන්දනය කරද්දී සාමාන්‍ය වාට පැය විනාඩි 20ක් වගේ යද්දී සාමාන්‍ය 100%ක් වාට ෆුල් charge කරගන්න පුළුවන්කම තියෙනවා A24 ස්මාර්ට්ෆෝන් එක. A15 device එක ආසන්න වශයෙන් විනාඩි 45ක් නැත්නම් පැය විනාඩි 45ක් වගේ කාලයක් යනවා මේ device එක ෆුල් charge වෙන්න. ඉතින් මම හිතනවා යම් කිසි idea එකක් ගන්න ඇති කියන එක පිළිබඳව මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන performance කොහොමද කියන එක පිළිබඳව යම් තාක් දුරට ඔයාලට තේරෙන්න ඇති. ස්මාර්ට්ෆෝන් එකේ price එක පහළ comment box එකෙන් දැනුවත් වෙන්න පුළුවන්. ඔයා වීඩියෝ බලද්දී අනිවාර්යයෙන්ම price එක change වීමකින් සහිතව. ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අලුත් කෙනෙක් නම් මගේ යාළුවෝ යම් තාක් දුරට idea එකක් ගත්තා like එකක් දාලා comment එකක් දාන්න අනිවාර්යයෙන්ම channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකකින් එනවා. ඉතින් ඔයාලට මුසන්නේ දෙපිටයි පරිස්සමෙන්ම ඉන්න